පිපෙන මල් කැලේටම පරවෙන්නට ඉඩ නොදී ස්ටේජ් එකට ගෙනවිත් පුප්පවන හොටි ටැලන්ට් ස්තුතියි මා තුල ටැලන්ට් ඔබ තුල ටැලන්ට් ඇය තුල ටැලන්ට් සසරේ ටැලන්ට් විශේෂයෙන් කියන්න ඕනේ අද මේ වැඩසටහනට වේදිකාවට ගොඩ වෙද්දී කවුරු හරි කෙනෙක් රතු කාපට් එකක් දාලා මං ගොඩ වෙන පාරේ දෙපැත්තේ මල් ලිහලා තිබුණා සමාවෙන්න ඔබගේ ආදරය ඔබගේ හදවතින් එන ගෞරවය මන් දන්නවා හැබැයි මට ඒ වගේ දේවල් කරන්න එපා මම ඒ වගේ දේවල් වලට කැමති නෑ පොළොවේ පය ගහලා ඉන්න සාමාන්‍ය මිනිස්සෙක් වෙන්න මම කැමතියි මේ මාත් එක්කනේ ආවේ බොරු බයිල ගන්නද පටන් ගනින් ඈ තිබුණා පොඩි කාපට් රතු පාටට තිබ්බ මල් තිබ්බා වා දැක්කේ නෑ ඒකයි හරි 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 මේ පටන් ගනින් ඔලේ හොටෙල් රෙඩසටාන පටන් ගන්න සියලුම දේවල් ලෑස්සේ අද දවසෙත් ඔබගේ දක්ෂතාවය ඔබගේ ටැලන්ට් එක මේ මුළු ලෝකෙටම අරයන්න අපි ලෑස්ති ඔබගේ ආදරය අපිට වටිනවා අපගේ ආදරය ඔබට වටිනවා අපි මේ මුළු ලෝකෙම ජයගමු ඒ ජයග්‍රහණය කරලා විශ්වයට අඩිය තියමු අයියෝ ඔ මේ හොටෙල් දවසේ තින්නව වේදිකාවේ වම්පස කෙලවර කොනේ බංකුවක් උඩ තරුණෙක් ඒ තරුණයාට ආරාධනා කරනවා එන්න ටැලන්ට් වේදිකාවට අයිබෝන් මල්ලේ අයිබෝන් නයි සෙල්ෆියක් ගාමු සෙල්ෆියක් ගාමු ගාමු හරි අනයි පොඩ්ඩක් ඉනා හරි ගාමු හරි හරි අයිය පුළුවන් නම් මගේ කාට දාන්න ඕකේ සුළු දෙයක් තැන්කියු හරි ගොඩක් අය එහෙම ෆොටෝස් ගහනවා බඟතොට එද්දී කන්න නෑ මල්ලිම ඔයා කියන්නේ ඉතින් ගොල්ලෝ මොකද්ද නම කෆීර් පේලියාරච්චි කෆීර් පේලියාරච්චි මර නම බං ඒක ලස්සනයි නියමයි කොහෙද ගම්පලාද බෝල වටුනේ කොහෙටද බෝල වැටුනේ බෝල වටුන බෝල වටුන හොඳයි වෙන්න හොටෙල් වේදිකාවේ බෝල වටුනේ සිට පැමිණේ කෆීර් පේලියාරච්චි මෙච්චර අපුල් තෝගයක් මට වැදුනමයි ඔයක තමයි මේ හොටෙල් වේදිකාවේ තියෙන සුවිශේෂත්වය එක අයට ප්‍රේක්ෂකාගාරය උණුසුම් ප්‍රතිචාර ඔබගේ ටැලන්ට් එක තමයි අපිට මෙතෙන්ට වැදගත් වෙන්නේ මොන හරි තියෙනවද විශේෂ දක්ෂතා මොන හරි කියන්නේ විනෝදාංශයක් තියෙනවද කොල්ලෝ ඔව් තියෙනවා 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 මොකද විනෝදාංශේ කැවුම් කෑම ඒ කියන්නේ මේ ආච්චි ඉන්නේ ඕ ආච්චිට කියලා කැවුම් හදාගෙන උණු උණුම කණක තමයි විනෝදාංශ ඒක මේ අවුරුදු කාලේට වගේ නම් කමන්නේ නෑ මාසෙ දවස් 15ක් දවසක් කර දවසක් අපේ ගෙදර කැවුම් හදනවා ඒ මොකදද විනෝදාංශයට මට කන්න මාර මේ කැවුම් ඉන්නේ බං ඕ රසයිනේ තෙල් බේරි බේයෝ හරි හරි කැවුම් බැරනම් කොකිස් හදන් ගාවංගෝ හොඳයි මෙන්න හොටෙලෙන්ට වේදිකාවේ කෆීර් පේලියාරච්චි අනේ කොල්ලෝ මොකද්ද ටැලන්ට් එක හොඳයි වේදිකාව මගේ අයියා මං කිලෝමීටරයක් දික ලණුවක් ගිලිනවා කිලෝමීටරයක් දික ලණුවක් ගිලිනවා ඕ සෙල්ලන්නේ අපි දන්නවා කොහමද පොඩි කෙඳි කෑල්ලක් චූටි කටු කෑල්ලක් අටේ ගියත් අපිට තියෙන අමාරුව දන්නේ අපි තමයි ඒකට මෙන්න ටැලන්ට් එක කිලෝමීටරයක් දික ලණු කඹයක් ගිලින එක සෙල්ලන්නේ පුතේ හොඳයි කඹේ තියෙනවද ලෑස්තිද වැඩේට මම ලෑස්ති ඔයගොල්ලෝ ලෑස්ති වෙන්න විතරයි තියෙන්නේ ඔයාලා කඩුව එහෙම ගිල්නවා දැකලා ඇති ඒක චුට්ටයි හැබැයි කිලෝමීටරයක් දික ලණු කඹයක් ඔය කොල්ල පෙන්නන ටැලන්ට් එක මේ ලෝකෙම හෙල්ලෙන්න ගිලිමු කමේ බස බසේට රයිට් කමේ ගන්නන්ද ගමු පොඩකින් නේ පොඩකින් ඈ වෙති නයි ඔය මේ පොල්කෙන් දන්නේ ඕ කමේ කමේ කො කමේ කමේ අගමි අගනේ මං හනි කමේ පෙන්නහන්කෝ අගත් මුලන් නෙමේ කමේ අයි ගිලගෙන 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 ආව මේ අන්තිම ටික මොකේද ලනු කමේ හැමදාම ඉතින් ඔය විදියට ලනු කම ගන්න බෑ අයියේ මේ මාව විශ්වාස කරන්න මේ අන්තිම ටික ඔබ මේ පොල් කෙන්දක් ගෙනල්ල බම් හිතුවද මේ ඕක කොහෙද කඹේ වෙන්නේ මේ ලනු කඹේ අන්තිම කොන මට ගිලින්න දෙන්නකෝ අයියේ මේ වේදිකාවේ පිටිපස්සේ තියෙන පොඩි කෑල්ලයි එකට ගිල්ල ගිලපන් ඈ මේ කඹේ ගිලින්න අන්තිම ටික අග ගිලින්න පොඩ විශ්වාස කරන්නකෝ ගප්පයි බලාගනින් හරිද මෙතන ආව නිකන් ලනු කඹේ ගිලිනවා කියලා පොල් කෙන්ද ගිලින්න ඔයා එහෙමයි එන්නේ එහෙම තමයි ඇයි අසාධාරණයි මේ ඈ බස බසයට ගිලින්න දෙන්න chance එකක් නැති කරේ ජාත්‍යන්තරයට කොල්ලෙක් කොහොමද නැති කරගත්තා හොඳේ ඔව් පොල් කෙන්ද ගිලින්න අපු කොල්ලේ නැති කරගත්තා නේ නිකන් පළයන් උතරින් බෑලා කන බලාගන්න නැතුව අදත් සන්තෝසයි විලිලෙජ්ජයි කඹයක් හොයාගෙන අපිට එල්ලෙන්න වෙන්නේ ස්තුතියි